හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද ඉතින් ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙනවා ඉතින් four fingers video එකක්. ඉතින් මේ මං ඉස්සර එහෙම ඉතින් මේ two fingers වලින් ඒ වුණාට දැන් මම තීරණය කරා four fingers වලින් ගහන්න පුරුදු වෙන්න. ඉතින් මේ පුරුදු වෙන වීඩියෝ එකක් තමයි ඉතින් හරිද? ඒකෙන් ඉතින් හෙඩ්ෂොට් නම් එච්චර ගහන්නේ නෑ හරිද? මේ මම ගහන්න නම් ඉතින් ඇඟට තමයි දැක්කනේ අර වෝල් එක අයින් කරගන්නත් බෑ four fingers වල මට දැන්. ඒ බොත්තම එබෙන්නේ නෑ. අර ඩයිනසෝර් එක අපේ නංගිලා කෑ ගහනවා ගණන් ගන්න එපා ඉතින් ඈ. හරිද? දන්නවනේ ඉතින් ගණන් ගන්න එපා. ඉතින් මේ ඔහොම මැච් එක නම් යනවා ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් මම මැච් පහම දාන්නේ නෑ. අන්තිම මැච් එක නම් මේ බාගෙට නවත්තනවා කියන්නේ ඒ කියන්නේ ඒක දාන්නේ නෑ මේ ඒ කියන්නේ කිසිම තේරුමක් නෑ. දැන් ඇඟට ගහනවා දන්නවනේ ඉතින්. ඕක ඉතින් ඇඟට තමයි ගහන්නේ. දැක්කනේ. ඔයාලා ඉතින් කමෙන්ට් එකක් දාලා කියන්න මේ ෆෝර් ෆින්ගර්ස් වලින් දැනට ප්ලේයින් හොඳයිද නැත්තම් හොඳ නැද්ද, ඊළඟ වීඩියෝ එකේ තවත් හොඳට හදාගන්න ඕනද කියලා ඉතින් ඔයාලා මේ කමෙන්ට් එකක් දාන් යන්න. මේ ආ ඉතින් බඩ කාලා ඔන්න බලන්න අන්තිම බුලට් එකෙන් බේරිලා ගහනවා ඉතින්. ඔන්න දැක්කනේ ඉතින් යාළුවනේ ඉතින් මේ මට සපෝට් එකක් දෙන්න මේ 1K වලටත් ඉතින් යන්න අර තාම සබ්ස්ක්‍රයිබර්ස්ලා 4 ඉන්නේ හරිද? මේ වීඩියෝ එකෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 10ක්වත් ගහන්න ඕනේ ඉතින්. එහෙම ගැහුවොත් එහෙම මේ පොඩි නේ තා මේ වීක් ලයිට් එකක් දාලා දෙනවා මේ කියන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 10ක් ගැහුවට පස්සේ වීක් ලයිට් එකක් දාලා දෙනවා මේ කමෙන්ට් දාලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරපු එක්කෙනාට ඉතින් මේ දාලා දෙනවා වීක් එකක්. තව දෙයක් වැඩිම මේ ලයික් ගන්නත් ඕන, එතකොට තමයි වීක් ලයිට් එකක් දාලා දෙනවා. අම්බෝ කොහොමද ඒක? ඔළුවක් නේද? පට්ට ඉතින් ෆෝර් ෆින්ගර්ස් ගහන්න ඉතින් මට ටිකක් අමාරුයි ඉතින් දන්නවනේ ඉතින් පට්ට අමාරුයි මං ටූ ෆින්ගර්ස් ගහලා මේ අද තමයි ෆෝර් ෆින්ගර්ස් ගහන්න නිකන් වීඩියෝ එකක් බලලා පොඩ්ඩක් ඉංග්‍රීසි වීඩියෝ එකක් බලලා මේ ආවේ හරිද මේ ඔව් ආ කැරල් හරිද ඊට පස්සේ මේ දැන් ඔහොම මැච් එක යනවා ඕක ගැන ඉතින් පොඩි හෙඩක් යනවා ඉතින් ගණන් ගන්න එපා ඉතින් හරිද ඔය ගන්සුයි පොක්කම එබෙන්නේ නෑ ඔය ඔන්න බලන්න නෑ ඔතනදී ඔය ඔතනදී එඹුණා ඉතින් ඈ. ඔන්න ඔතන ඉඳන් තමයි ඉතින් කෙලවෙන්නේ. ඔන්න ඔන්න ඔතන ඉඳන් ගන්සුයි පොක්කම එබෙන්නේ නෑ හරිද? මං අර වැඩේ ඉතින් නේ. ඉතින් මම මේකේ කටහඬ වෙනස් කරලා ඉතින් වොයිස් කැරක්ටර් එකක් දාලා මේ ඔයාලට ඇත්ත කටහඬ ඕන නම් ඉතින් මේ මේකට මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 20ක්වත් ඕන ලයික් උත් 20ක්වත් ඕන ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඉඳන් සති දෙකකට විතර පස්සේ දාන්න වීඩියෝ එකක් හරිද ඉතින්. හරිද? හරි ඉතින් ඔහොම යනවා. ඔන්න බලන්න ඉතින් දැන් තමයි පොඩි ඔළුවක් යනවා. හරි ඔන්න අම්බෝ අවුලක් නෑ නේද ඉතින්. ඔයාලා ඉතින් කමෙන්ට් එකක් දාන්න ඉතින්. හරි ඉතින් දැන් ඉතින් ඔයාලට මේ පේනවා ඉතින් මේ විදියට මැච් එක නම් යනවා. ඔයාලා තාමත් ඉතින් සබ්ස්ක්‍රයිබර්ස් කරලා නැත්නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න මේ ලයික් එකක් ඔබන්න. ඉතින් ඕකට සල්ලි කැපෙන්නේ නෑනේ. මේ ඊට පස්සේ BR එකක් ගහන four fingers video එකක් ඕන නම් කියන්න මේ මං ගේනවා. හරිද? ගේන්න නැතුව ඉන්නේ නෑ. ගේනවා කිව්වොත් ගේනවා BR එක්කෙනෙක් හරි කිව්වොත් ගේනවා. මේ හරි ඉතින් ඔහොම මැච් එක යනවා ඉතින්. අම්බෝ ඔව් අර මැප් එක තියෙන හින්දා ඔයාලට මැච් කරන රවුන්ඩ් ගන්න පේනවනේ. ලාවට වගේ පේනවා ඉතින් දැන් හතරවෙනි රවුන්ඩ් එක ගියා. හරි ඉතින් අද මම වීඩියෝ එන්ඩ් කරන්න හිතන් ඉන්නවා. හැමෝටම ගුඩ් බයි..